වයිෆ් කියන ෆිල්ම් එකේ ඉන්න කපල් එක තමයි ඉන්නේ මේ. මේ මැෂින් අරන් ගිහිල්ලා ඔයාලට එළිය තියෙන මුදල් ඇතුළට ගේන්න. ඒක බලන්න ඕන දෙයක්. මෙතන කැමරා 78ක් තියෙනවා. මේකෙන් ඔයාගේ ඉමේජ් එක ස්කෑන් කරනවා. ඔයා මේ මැෂින් අරගෙන ගිහිල්ලා අපි එළිය තියෙන සල්ලි ඇතුළට ගන්න ව්‍යාපාර පටන් ගන්න හැකියාව තියෙනවා. අනිවාර්යෙන්. අනික අතින් කැටයම කරනවා නම් මේක හරි අමාරුවෙන් කරගන්න ඕන දෙයක්. හැබැයි මේ තියෙන මැෂින් එක ඉතාමත් ලේසියෙන් සුළු කාල සීමාවක් ඇතුළත කරගන්න පුළුවන්. අපි ඉන්නේ කොළඹ හත BMICH එකේ Softnet stall එකේ. මෙතන ආවොත් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මොනවද මధు බලා ගන්න පුළුවන්? ඔව් අනිවාර්යෙන්. ඕගොල්ලන්ට අවශ්‍ය printing machine ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් ඔයාට ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් print machine වර්ග තියෙනවා. එතකොට ලී වල print කරගන්නවද ගොඩක් දේවල් තියෙනවා. ඔව් දැන් මෙතන බැලුවොත් එහෙම තියෙනවා ලේසර් කටින් මැෂින් එකක්. ඉතින් ඇවිල්ලම් බලන්න ඕනේ ලොකුම ලොකු මැෂින් එකක්. ඒ වගේම මෙතන තියෙනවා wood engraving machine එකක්. මේ සයිඩ් එක බැලුවොත් ඔයගොල්ලන්ට මෙතනත් printing machine වර්ග ගොඩාක් ගණනාවක් තියෙනවා. ඉතින් එක එක මැටීරියල් වර්ග තියෙනවා. ප්‍රින්ට් කරන්න අවශ්‍ය මැටීරියල් එකත් මෙතනින්ම ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි මේ මැෂින් එක ඔයගොල්ලෝ සිටි එකේ නැත්තම් දැන් මෙතන බැලුවත් තියෙනවා ඔයාගේ කමියුනිකේෂන් එකට, ස්ටුඩියෝ එකට, එහෙම නැත්තම් අලුතෙන් පටන් ගන්න ව්‍යාපාරයකට මේ මැෂින් අරන් ගිහිල්ලා ඔයාලට එළිය තියෙන මුදල් ඇතුළට ගේන්න අලුත් බිස්නස් පටන් ගන්න පුළුවන්. අනිවාර්යෙන් හැකියාව තියෙනවා. මෙතන තව අලුත් දෙයක් තියෙනවා. ඔයා කැමති නම් ඔයාගේ නිර්මාණයක් පොඩි මම, ඒ කියන්නේ මගේම නිර්මාණයක් කරගන්න ඔයාට මෙන්න මේ අවස්ථාව තියෙනවා. මෙතනට ඇවිල්ලා ඉවර වෙලා මේ ස්කෑන් මැෂින් එක. එන්න අපි ඒකට ඇතුළට ගිහිල්ලා ටක් ගාලා පෙන්නුවොත්. මේක නම් අනිවාර්යෙන් බලන්න ඕන දෙයක්. ඔව්, මේක බලන්න ඕන දෙයක්. මෙතන කැමරා 78ක් තියෙනවා. මේකෙන් ඔයාගේ ඉමේජ් එක ස්කෑන් කරනවා. ඔයාව සම්පූර්ණයෙන් ස්කෑන් කරලා මේ වගේ ඔයාට අඬරුවක් හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් තෑග්ගක් හැටියට දෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම්, එහෙම නැත්නම් අම්මා තාත්තා රටේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට මේ වගේ නිර්මාණයක් කරගැනීමේ හැකියාව තියෙනවා මෙතනට ආවොත්. ඔව්, මෙතෙන් ඇවිල්ලා මේ බූත් එක ඇතුළට ගිහිල්ලා ඔයාගේ ඉමේජ් එක අරගෙන. ඒ වගේම තමයි අලුත්ම තාක්ෂණය ඇතුලේ 3D printing කිව්වහම, 3D printing යටතේ ගොඩක් දේවල් හදනවා. ඉතින් මේක පොඩ්ඩක් පැහැදිලි කරමු 3D printing කියන එක. ඔව්, අනිවාර්යෙන්. දැන් ඔයගොල්ලෝ කලින් ප්‍රින්ට් එකක් ගත්තා නම් ඔයගොල්ලන්ට ඉමේජ් එකක එහෙම නැත්නම් කඩදාසියක තමයි ප්‍රින්ට් එක ආවේ. එතකොට මේ තියෙන්නේ ත්‍රිමානව ප්‍රින්ට් කරපු එකක්. අපි කඩදාසියකින් ප්‍රින්ට් කරගන්න එක 2D printing කියනවා. මේක 3D printing එකක්. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට සෙල්ලම් බඩු, කී ටැග්ස්, ලස්සන ලස්සන ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් අනිවාර්යෙන් අද මෙන්න මේ වගේ දෙයක් අනිවාර්යෙන් ඔයාගේ කමියුනිකේෂන් එකට, බුක් ෂොප් එකට වැදගත්. මේ තියෙන්නේ 3D printers. ඉතින් මේ මැෂින් වගේම මధు මේවට අවශ්‍ය අමුද්‍රව්‍ය. මේක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය වගේම ආෆ්ටර් සේල් සර්විස්, වොරන්ටි මේ ඇතුළු සියලු දේවල් දෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, තේරෙනවා ඇති Softnet කියන්නේ තාක්ෂණයත් එක්ක ඉන්න කම්පැනි එකක්. මෙන්න මේ මෙතන තියෙන දෙයක් තිබුණා. රයිට්. මේකත් පොඩ්ඩක් පැහැදිලි කරමු. කවුද ඉන්නේ කොහොමද කින්ද මන්ද කියලා. මේ තියෙන්නේ දැන් මේ කාලේ යන ෆිල්ම් එකක වයිෆ් කියන ෆිල්ම් එකේ ඉන්න කපල් එක තමයි ඉන්නේ මේ. ඔයගොල්ලන්ට මේක ගත්තොත් මේ ලෑල්ලේ මේ ලී වල ඔයගොල්ලන්ට ප්‍රින්ට් එක ගන්න පුළුවන්. හරිද? එතකොට මේක මැෂින් එකක් හරහා තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඉන්ක් එක යන්නෙත් නෑ, ඒ වගේ කිසිම ප්‍රශ්නයක් නෑ. එකපාර ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක තියෙන මැෂින් එකට ඊට පස්සේ මේ වගේ බෝඩ් එකක් හරහා ඔයාට ඕනම ඉමේජ් එකක් ප්‍රින්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ බැලුවොත් මේ Softnet stall එක කියන්නේ ගොඩක් ලොකු ස්ටෝල් එකක් BMICH එකට ආවොත් මෙතන ආවොත් ඔයාලට ගොඩක් ලොකු මැෂිනරීස් බලාගෙන ඇත්තටම මధు මෙතන වැදගත්කම තියෙන්නේ මේ මැෂින් අරගෙන ගිහිල්ලා අපි එළිය තියෙන සල්ලි ඇතුළට ගන්න ව්‍යාපාර පටන් ගන්න හැකියාව තියෙනවා. අනිවාර්යෙන් මේ හැකියාව ගැන කියද්දි මම මේ පොඩ්ඩක් මේ ඉස්සර තියපු එක ගත්තේ. මේක ගොඩාක් මේක අතින් කැටයම කරනවා නම් මේක හරි අමාරුවෙන් කරගන්න ඕන දෙයක්. හැබැයි මේ තියෙන මැෂින් එක ඉතාමත් ලේසියෙන් සුළු කාල සීමාවක් ඇතුළත කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඔයාට කස්ටමර්ස්ලා අතරට ගෙනියලා ඔයාගේ ව්‍යාපාරය හොඳින් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ආරාධනා කරන අනිවාර්යයෙන්ම Softnet එකට එන්න. ලංකාවේ නම් ඉන්න හැකියාව තියෙනවා. සිකුරාදා සෙනසුරාදා ඉරිදා අතරද BMICH එකට එන්න. ඇතුල් වෙනකොටම ඉස්සරහම ඒ හෝල් එකේ තමයි තියෙන්නේ. එහෙම නැත්තම් එන්න ඕනේ අපේ මහරගම තියෙන අපේ ෂෝරූම් එකට කෙලින්ම එන්න පුළුවන්. බොහොම ස්තුතියි සියලුම දෙනාට.